හරි මෙහෙම වීඩියෝයක් දාන්නේ මේ ගෙස් පේපර්ස් පටන් ගන්න එක ගැන කතා කරන්න කියන්න දැනුවත් කිරීමක් කරන්න ගෙස් පේපර්ස් කොහොමද පටන් ගන්න කියන එක ගැන එතකොට ගෙස් පේපර්ස් කියන්නේ මොනවද කියලා මූලිකව කිව්වොත් ගෙස් පේපර්ස් කියන්නේ මේ අවුරුද්ද එන්න පුළුවන් විශේෂයෙන්ම විභාග 2023 විභාගෙට එන්න පුළුවන් මාතෘකා ටික මූලික කරගෙන ඒ කියන්නේ දැන් අපේ සිලබස් එක ලකුවට තිබ්බට හැම අවුරුද්දකදීම මූලික වශයෙන් වෙන් කර ගන්න පුළුවන් මෙන්න මේ මාතෘකා වලින් තමයි විභාගේ බොහෝ විට එන්නේ කියලා බොහෝ විට එන්නේ මේ මාතෘකා වලින් කියලා කියන්න පුළුවන්. ඒතර මේ මාතෘකා ටික දැනගත්තත් බෑ. ඒ කියන්නේ උදාහරණයක් විදියට මාතෘකා ටික දැනගත්තත් උදාහරණයක් විදියට අපි දන්නවා කොහොමද දාරුදිරි ප්‍රශ්නයක් එනවා කියලා. අපි දන්නවා කොහොමද 10B ප්‍රශ්නයක් එනවා කියලා. අපි දන්නවා කොහොමද යාන්ත්‍ර විද්‍යා ප්‍රශ්නයක් එනවා කියලා. නමුත් මේ මාතෘකා ඇතුලේ තියෙන මෙන්න මොන වගේ දීම්ද ගොඩක් එන්න පුළුවන් කියන එක මූලික කරගෙන හදන පේපර්ස් ටික තමයි අපේ පන්තියේ සහ අවුරුද්දේ ප්‍රධානම පේපර්ස් ටික තමයි ගෙස් පේපර්ස් කියලා කියන්නේ. ඒතර ඒකෙදි සතියකට සැරයක් අපි ප්‍රශ්න පත්‍රයක් ගානේ ප්‍රශ්න පත්‍ර 6ක් ලියනවා සතියකට සැරයක් ප්‍රශ්න පත්‍රය ගානේ. ඒතර එක ප්‍රශ්න පත්‍රයකදි MCQ 50ක් තියෙනවා, structured 4ක් තියෙනවා සහ essay 8ක් තියෙනවා A level විභාගෙදි වගේමයි. ඒ කියන්නේ essay වලදී electronic සහ විකිරණයේ ප්‍රශ්නත් එක්ක ඔක්කොම essay 8ක් තියෙනවා, 8කින් 4ක් තෝරගෙන ලියන්න පුළුවන්. සහ structured 4ක් තියෙනවා සහ MCQ 50ක් තියෙනවා. ඒතර ඔක තමයි guest paper එකක් කියන්නේ. එතකොට ගිය අවුරුදු වල අතිසාරතක විදිහට විභාගෙට එන්න ආපු ඒවා ඊට කලින් සැලකිය යුතු ලෙස guest කරගන්න පුළුවන් වුණා අපිට. එතකොට මේ සාමාන්‍ය guest paper එකක් කියන්නේ මොන වගේද කියන එක අදහසක් ගන්න මම පල්ලෙහා links දාලා තියෙනවා guest paper එක. ඒ කියන්නේ ගිය අවුරුද්දේ guest paper එක links දාලා තියෙනවා. ඒ කියන්නේ ඊටර බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් A level paper එකත් එක්ක සංසන්දනය කරලා A level past papers කීපයක් අරන් සංසන්දනය කරලා බලුවම තියෙනවා. මේක විල්ලා අර ගොඩාක් අමාරු ප්‍රශ්න පත්‍රයක් නෙමෙයි, ගොඩක් ලේසි ප්‍රශ්න පත්‍රයක් නෙමෙයි. සාමාන්‍යයෙන් විභාග මට්ටමටම වඩා චූට්ටක් අමාරු වෙන්න. විභාග මට්ටම වඩා චූට්ටක් අමාරු වෙන්න. හදු ප්‍රශ්න පත්‍රයක් තමයි සාමාන්‍යයෙන් guest papers කියලා කියන්නේ. එතකොට පළවෙනි ලින්ක් එකේ තියෙනවා මේ paper එකේ PDF එකකුත් උතර මොනවාගේ ප්‍රශ්න පත්‍රයක්ද කියලා බලන්නත් පුළුවන්. කොමුණත් කොහොම හරි 2021 සමයි ඔය guest papers වැඩි මුලින්ම පටන් ගත්තේ. ඒතර 21 සහ 22 අවුරුදු වලදී guest papers වල තිබිච්ච ඒවා කොච්චර ආසන්නයෙන් A level papers වලට ආවද කියන එක. ඒ යෙදීම් ටික A level papers වලට ආවද කියන එක සම්බන්ධව අපි කලින්ම අවුරුදු දෙකක් පිටිපස්සට ගිහිල්ලා චූටි clip දෙකකින් බලමු. ඒකේ සම්පූර්ණ videos දෙක තියෙනවා පල්ලෙහා link එක link දෙකක අපි කලින් බලලිමු පොඩ්ඩක් කොහොමද උනේ කියලා. This is the hardest story that I've ever told. No hope of love or glory, happy endings gone forevermore. Thank you.
එතකොට මෙතන මේ දාලා තියෙන්නේ පොඩි ක්ලිප් එකක්. ඒ කියන්නේ සමස්ත වීඩියෝ එකෙන් චූටි ප්‍රමාණයක් විතරයි මේ වීඩියෝ එකේ නැත්තම් වෙලාව දිග වැඩි වෙන හින්දා. එතකොට සම්පූර්ණ වීඩියෝ එකේ ලින්ක්ස් තියෙනවා පල්ලෙහා. ඒකත් එක්කම ඒ වීඩියෝස් බලන්න සහ ඒකේ බලන්න ඒ විභාගයෙන් පස්සේ කියන්නේ ඒ වීඩියෝස් අප්ලෝඩ් කරන පේපර් එක ආවට පස්සේනේ ඒල් පේපර් එකෙන් පස්සේ තමයි ඒ ගිස් පේපර් එක සංසන්දනය කරලා වීඩියෝ එක අප්ලෝඩ් කරලා දෙන්නේ. ඒතරේ පේපර් එකෙන් පස්සේ ඒල් පේපර් එකෙන් පස්සේ දාපු වීඩියෝ එකට ඒ අවුරුද්ද ලියපු ළමයි 21 ලියපු ළමයි 22 ලියපු ළමයි කමෙන්ට් කරලා දිනවා මොකද්ද ගිස් පේපර් එකත් එක්ක ඒල් පේපර් එකේ තිබිච්ච සමානතාව මොනවද කියලා කමෙන්ට් කරලා දිනවා. එතකොට චුට්ට බලන්න ඒක මේ තියෙන්නේ පොඩි හැඳින්වීමක් විතරයි පල්ලෙහා තියෙනවා ෆුල් වීඩියෝස්. එතකොට ඔයගෙ තමයි ගිස් පේපර් එක තිබිච්ච එකත් එක්ක ඒල් පේපර් එකේ සංසන්දනය උනේ. එතකොට මේ පාරත් උත්සාහ කරන්න පුළුවන් තරම් ඒල් පේපර් එකට එන එකම දෙන්න. නමුත් මම ප්‍රධාන වශයෙන් කියන්නේ මේ දේවල් ඒල් වලට එනවා කියන එක වඩා පුළුවන් තරම් මේකේ කන්සෙප්ට් එක, ඒ කියන්නේ ඒ ප්‍රශ්නයක් ඇතුළේ තියෙන මූලික තියරි එක, ඒ මූලධර්මය ආශ්‍රිතව ඒල් පේපර්ට ගොඩක් වෙලාට එයි. ඒතර ඒක ගැන හිතලා තමයි ගෙස් පේපර්ස් හදලා තියෙන්නේ. ඒතර ගෙස් පේපර්ස් පටන් ගන්නවා, අපි ගෙස් පේපර්ස් 6ක් ලියනවා. ගෙස් පේපර්ස් පටන් ගන්නවා මේ මාසේ ඉඳන්. එතකොට කොහොමද ඒකට උත්තර ලියන්න කියන එක ගත්තාම අපිට ලියන්න පුළුවන් මේක ෆිසිකල් හෝ ඔන්ලයින් විදිහට ලියන්න පුළුවන්. ඒතර භෞතිකව දිවයින පුරා ආයතන 31ක් මේ වෙනකොට තියෙනවා. දිවයින පුරා ආයතන 31 දී මේ ප්‍රශ්න පත්‍රය ගිහිල්ලා භෞතිකව ලියන්න පුළුවන්. එතනදී එතන ඉන්න ඉන්ස්ට්‍රක්ටර් වාට ප්‍රශ්න පත්‍රය දීලා බලලා ලකුණු දාලා දෙනවා. ඒක ලියන්න සතියේ සෙෂන්ස් කීපයක් දීලා තිනවා, සතියේ වෙලාවල් කීපයක් තියෙනවා. ඒ වෙලාවල් වලින් එකක ගිහිල්ලා සම්පූර්ණ ප්‍රශ්න පත්‍රය ලියලා ලකුණු ගන්න පුළුවන් එකක් ඒක. ඒතර ඒකේ නැත්තම් ඔන්ලයින් ලියන්න පුළුවන්. ඔන්ලයින් සෙෂන්ස් කීපයක් තියෙනවා. ඒ කියන්නේ ගෙදරට ප්‍රශ්න පත්‍රය එවනවා කුරිය හෝ ඩිලිවරි සර්විස් වලින්. ගෙදරට ප්‍රශ්න පත්‍රය එවනවා ඩිලිවරි හෝ ස්පීඩ් පෝස්ට් වලින්. එතකොට එව්වට පස්සේ ඒක ඔන්ලයින් සෙෂන් එකක් ලියන්නත් පුළුවන්. ඒතර ඒ කැමති විදිහකට ඒ ගෙස් පේපර් එක ලියන්න පුළුවන්. ලිව්වට පස්සේ හැම සතියෙම ඉරිදා දවසේ ඒකේ ඩිස්කෂන් එක තියෙනවා. ඒ ඩිස්කෂන් එකේදී අපි කතා කරනවා මොනවද වැඩිපුරම එන්න පුළුවන්. ඒ පේපර් එක වලිනුත් වැඩිපුරම කතා කරන්න තියෙන වැදගත්ම දේවල් මොනවද? මොනවද වැඩිපුර බලාගෙන යන්න ඕනේ විභාගයට යන්න කලින් කියලා. එතකොට ඊට අමතරව ඒකේ සම්පූර්ණ මාකින් ස්කීම් එක හම්බ වෙනවා. ප්‍රශ්න පත්‍රේ ඩිස්කෂන් එකයි මාකින් ස්කීම් එකයි ලකුණු කැඩෙන විදිය සහ ප්‍රශ්න පත්‍ර ටික කොහොම තමයි ගෙස් පේපර්ස් වැඩ යන්නේ. ඒතර ගෙස් පේපර්ස් වලින් 6න් 2ක් මේ මාසේ ලියනවා, ඒ කියන්නේ නොවැම්බර් මාසේ ලියනවා. 6න් 4ක් දෙසැම්බර් මාසේ ලියනවා. ওই විදිය තමයි ගෙස් පේපර්ස් වැඩ යන්නේ. එතකොට ඔන්ලයින් ලියනවද ෆිසිකල් ලියනවද කියලා ප්‍රශ්නෙක ඉන්නවනම් ඒක ඔන්ලයින් ලියන්නත් පුළුවන් ෆිසිකල් ලියන්නත් පුළුවන්. ඔයාලට ළඟ සෙන්ටර් එකක් තියෙනවනම් දැන් දිවයින පුරා ආයතන 31ක් තියෙනවනේ. එතකොට ළඟ සෙන්ටර් එකක් තියෙනවනම් පුළුවන් ගිහිල්ලා ෆිසිකල් සෙන්ටර් එකේ ලියන්න. එහෙම නැත්නම් ගෙදරින්නම් ලියන එකෙත් මේකේ ප්‍රශ්නයක් නැහැ. නමුත් කියන්නේ පුළුවන් තරම් තමන්ට අවංකව ලියන්න ඕනේ ගෙදරින්නම් ලියද්දි Zoom session එකක් දෙනවා. ඒ Zoom session එකේ ඉන්ස්ට්‍රක්ටර් කෙනෙක් ඉන්නවා. ඒකට join වෙලා ප්‍රශ්න පත්‍රය ලියන්න ඕනේ. කැමරා ඔන් කරගෙන ගෙදරින්නම් ලියනවා නම්, ගෙදරින්නම් ලියනවා නම්. එතකොට මේ online ලියන වැඩේ තිතාම සාර්ථකයි. පහුගිය අවුරුදු දෙකේදී මේක කරා සහ physical උත් සාර්ථකයි. දෙවිදිහෙන් ඕන එකක් ලියන්න පුළුවන් guest paper එක. හැබැයි guest paper සම්පූර්ණයෙන්ම මොකද ඉතාලම විශේෂිත විදිහට හදලා තියෙන්නේ. මොනවද එන්න පුළුවන්, මොනවද විශේෂයෙන් මේ පාර ටාගට් වෙන්නේ, ඕවා සම්බන්ධව. ඒ නිසා මේකේ PDF එකක් දෙන්නේ නැහැ. ඒ නිසා ලියන්න පුළුවන් විදි දෙක තමයි. එක්කෝ සෙන්ටර් එකේ ගිහිල්ලා භෞතිකව ප්‍රශ්න පත්‍රය ලියන්න ඕනේ, නැත්නම් තමන්ට ගෙදරට හම්බෙන print කරලා හම්බෙන paper එකේ paper එක ඇසුරෙන් ප්‍රශ්න පත්‍රය ලියන්න ඕනේ. ඒතර PDF විදිහට මේක දෙන්නේ නැහැ. අර විදිහට තමයි ලියන්න ඕනේ. කැමති විදිහට ලියන්න පුළුවන්. ඒතර online ලිව්වත් physical ලිව්වත් බලලා ලකුණු හම්බෙනවා. එතකොට ඔක තමයි මූලිකව guest papers වලදී වෙන්නේ. එතකොට ගෙස් පේපර් එකට යන්න කලින් දැන් ගෙස් පේපර්ස් තියෙන්නේ සති දෙකක් තියෙනවා. මේ මාසෙ මේ මාසේ ගෙස් පේපර්ස් දෙකක් අපි කතා කරනවා. ඊට පස්සේ දෙසැම්බර් මාසේ ගෙස් පේපර්ස් හතරක් කතා කරනවා. එතකොට මූලිකව කලින්ම ගෙස් පේපර්ස් පටන් ගන්න කලින් මුළු ලංකාවෙම සෙන්ටර්ස් 31ෙම අපි ආයතන 31ෙම එකම වෙලාවක නොවැම්බර් 20 සඳුදා නොවැම්බර් 20 සඳුදා එකම වෙලාවක තියෙනවා මේන් එක්සෑම් එකක් සෙන්ටර්ස් 31ෙම. එතකොට ඒක භෞතිකවම ලියන්න ඕන අනිවාර්යයෙන්ම ගිහිල්ලා භෞතිකව ගිහිල්ලා මේන් එක්සෑම් එක ලියන්න ඕනේ. ඒතරේ මේන් එක්සෑම් එකෙන් තමයි අපි ඇත්තටම ගෙස් පේපර්ස් වැඩේ පටන් ගන්න. ඒතරේ මේන් එක්සෑම් එක ලියලා ඒකෙන් පස්සේ තමයි ගෙස් පේපර් 1 එක ඉඳන් පටන් ගන්න. ඒතරේ නොවැම්බර් 20 තමයි මේන් එක්සෑම් එක තියෙන්නේ. ඊට පස්සේ ඊළඟ සතියේ ගෙස් පේපර් එක ලියනවා. ඊට පස්සේ සතියේ ගෙස් පේපර් 2 එක ලියනවා. එතකොට ඒ දෙක තමයි මේ මාසෙට අදාළ ප්‍රශ්න පත්‍ර වෙන්නේ. මේ මාසෙට අදාළ පැක් එකේ තියෙන ප්‍රශ්න පත්‍ර වෙන්නේ. එතකොට ඕක තමයි මූලිකව ගෙස් පේපර් සම්බන්ධව කතන්දරේ. එතකොට මේ සතියේ මේ වීඩියෝ එක දාන දවසේ ඉඳන් මේ අද ඉඳන් ගෙවෙන සතියේ අපි ලියන්නේ ෆයිනල් පේපර් 10 කියන ප්‍රශ්න පත්‍රය. ෆයිනල් පේපර් 10 එකත් සෙන්ටර්ස් වලදී ලියන්න ඕනේ, නැත්නම් ඔන්ලයින් ලියන්නත් පුළුවන් PDF එකෙන්. ඊට පස්සේ එක සතියක් නිවාඩු පේපර් එක ලියන්නේ නැහැ. ලියන්නේ නැත්තේ අපි පාඩම් කරනවා සම්පූර්ණ මේන් එක්සෑම් එකට. මේන් එක්සෑම් එක ලියනවා නොවැම්බර් 20. ඊට පස්සේ ගෙස් පේපර් 1, ගෙස් පේපර් 2, ඔහොම 3 4 5 6 ඔය විදිහට ගෙස් පේපර්ස් 6ක් ලියවනවා අපි කතා කරනවා විභාගයට කලින්. හරිද? ඒක තමයි මූලිකව ගෙස් පේපර්ස් ප්ලෑන් එක. ඒතර මේකෙදි ප්‍රධාන වශයෙන් විශේෂ දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි විභාගයට එන්න ඕනේ කොටස් මොනවද කියන එක විශේෂයෙන් බලාගෙන එන්න පුළුවන් කොටස් හොඳින් අධ්‍යයනය කරගෙන විභාගයට ලෑස්ති වෙන එක. ඒක තමයි පළවෙනි එක. සහ දෙවෙනි එක තමයි මේක තමයි මේ වෙලාවේ ලංකාවේ වැඩිම ළමයි ගාණක් ලියන භෞතික විද්‍යා ප්‍රශ්න පත්‍රය. එතකොට වැඩිම ළමයි ගාණක් ලියන එකකින් රෑන්ක් වෙනවා
ඔයාගේ රෑන්ක් එක කීයද කියන එක මේ සමස්ත ළමයි ගානේ රෑන්ක් එක කීයද කියන එක පෙන්නනවා. ඒකට සොෆ්ට්වෙයාර්ස් එකක් තියෙනවා, බොට් කෙනෙක් දාලා තියෙනවා වෙබ්සයිට් එකේ තියෙනවා. ඒතරේ රෑන්ක් එක බලා ගන්න පුළුවන්. ඒතරේ රෑන්ක් එක බලා ගත්තාම තමන් කොහොමද ඉස්සරහට තව තව කියන්නේ ප්‍රශ්න පත්‍ර සති 6ක් තියෙනවානේ. ඒතර පළවෙනි සතියේ තමන් ඉන්නේ චුට්ටක් පල්ලෙහා මට්ටම නම් තව චුට්ටක් වැඩ කරන්න ඕනේ අපි. තව ටිකක් උඩට එන්න ඕනේ, තව ටිකක් උඩට එන්න ඕනේ කියලා. ඒ රෑන්ක් එකත් එක්ක ටික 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 රෑන්ක් එක වැඩි කරගෙන ගිහිල්ලා හොඳ රෑන්ක් එකකට එන්න පුළුවන්. ඒ දෙවිදිහටම මේ වැඩ දෙකම වෙනවා. මොකද වැඩිම ළමයි ගාණක් තියෙන ප්‍රශ්න පත්‍රය. ඒතර ලොකු ගාණකින් මේක රෑන්ක් වෙන්නේ සහ අනිත් පැත්තෙන් විභාගයට එන දේවල් ටික මූලික වශයෙන් බලාගෙන යන්නත් එන්න පුළුවන්. දේවල් ටික වැඩි ඉඩක් තියෙන දේවල් ටික මූලික වශයෙන් පටක් ගාලා කවර කරන්නත් මේ වැඩිදි පුළුවන්. හරිද? ඒතර ඔය තමයි ගෙස් පේපර්ස් වලදී වැඩේ කරන විදිහ. එතකොට ගෙස් පේපර්ස් වලින් පස්සේ කියන්නේ ගෙස් පේපර්ස් යනකොටම දෙසැම්බර් මාසේ විශේෂයෙන්ම දැන් මේ නොවැම්බර් මාසේ පටන් ගන්න දෙසැම්බර් මාසේ විශේෂයෙන්ම ගෙස් ඩේස් කියලා දෙයක් තියෙනවා. ඒ කියන්නේ ගෙස් ඩේස් කියන්නේ අපි ඒකෙදිත් කරන්නේ සම්පූර්ණ සාකච්ඡා කරන එක මොනවද මේ අවුරුද්දේ එන්න පුළුවන් දේවල් කියලා විශේෂයෙන් මාතෘකා මාතෘකා අරගෙන. ඒ කියන්නේ යාන්ත්‍රික විද්‍යාව වගේ පාඩමක් ගත්තොත් ඒක පොඩ්ඩක් මුලින්ද මතක් කරලා ලාවට ලාවට ඒක රටක් ගාලා මතක් කරලා කදවසින් යාන්ත්‍රික විද්‍යාව කරනවා කියන්නේ මේ කියන්නේ යන්නේ. ඒතර යාන්ත්‍රික විද්‍යාව මතක් කරලා ඊට පස්සේ ඒකේ එන්න පුළුවන් දේවල් ටික සාරාංශගත කරලා මෙන්න මේ පැත්තට තමයි මේ පාර එන්නේ. ගොඩක් වෙලාවට බොහෝ විට සියලු දේවල් සම්භාවිතාවයක් එක කියන්නේ ගොඩක් වෙලාවට මෙන්න මේ වගේ තැනකට තමයි එන්න පුළුවන් කියන කතා කරනවා. ගෙස් ඩේස් වලදී ඒකේදී යාන්ත්‍රික විද්‍යාව, දෝලන ආලෝකය, ධාරා විද්‍යුතය ඒ වගේ එක එක දේවල් වලට ගෙස් ඩේස් තියෙනවා. ඒතර ඕක තමයි මූලික ප්‍රෝග්‍රෑම් එක මේ ගෙස් පේපර්ස් සහ අමතරව ගෙස් ඩේස් කියන දෙකම සම්බන්ධයෙන්. එතකොට ওই විදිහට ගෙස් පේපර්ස් ලියාගෙන යන්න සමහර වෙලාවට දැන් guest papers ගියවුරුද්ද guest papers ගත්තොත් ගියවුරුද්ද guest papers වලදීත් සමහර ළමයි guest paper 1 එකේදීත් සමහර ලාට අඩු ලකුණක ඉන්නේ. guest paper 1 එකේදීත් ඉන්නේ අඩු ලකුණක. ඒ කියන්නේ මම බලාපොරොත්තු වෙන ලකුණ තමයි guest paper එකදී ලකුණු 60 කියන එක කොහොම හරි පන්න ගන්න පුළුවන් නම් guest paper තියෙන ස්ටෑන්ඩඩ් එකටත් එක්ක ඒ ගොඩාක් අමාරුත් නැහැ, ගොඩාක් ලේසිත් නැහැ. ඒකත් එක්ක ලකුණු 60 කියන එකේ උඩින් තියා ගන්න පුළුවන් නම් ඉතාම හොඳයි කියන කේ තමයි ඉන්නේ. එතකොට සමහර ළමයි ඉන්නවා ලකුණු 20 ගණන් වලින් 30 ගණන් වලින් තමයි guest paper 1 එක පටන් ගන්නෙත්. ඒත් කොහොම හරි guest paper 6 එක වෙනකොට අන්තිම එක වෙනකොට අන්තිම ප්‍රශ්න පත්‍රේනට ලකුණු 50 ගානකට 60කට එනවා. 60 කරලා කොහොම හරි විභාගෙදී B එකක් හෝ A එකක් ඒ වගේ රිසල්ට් එකකට නතර. මේක ගොඩක් වෙලාවට ගොඩ නැගින්න. ඒ කියන්නේ අපි මේක විශේෂයෙන්ම වෙන් කරනවානේ විභාගෙට එන්න පුළුවන් මොනවද කියන එක ගොඩක් වෙලාවට. ඒතර එන්න පුළුවන් ටික විශේෂයෙන් අධ්‍යයනය කරගෙන ගිහිල්ලා ලකුණු ටිකක් දා ගන්නවා කියන්නේ කොහොමත් විභාගෙට ආරක්ෂිත භාවයක් තියන එක ඇතුලේ. හරිද? ඒතර ඔක තමයි කතන්දරේ. වැඩේ කරගෙන යන ලස්සන්ට ඩිස්කෂන් එකේදී ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. හොමම දේවල් ටිකක් තියෙනවා. ඉතින් ෆයිනල් පේපර්ස් දැන් අපි ඉවරයි මේ සතියෙන්. ඒකෙන් පස්සේ මේ ගෙස් පේපර්ස් පටන් ගන්න කලින් මූලික දැනුවත් කිරීමක් මේ කරන්නේ කොහොමද ගෙස් පේපර්ස් කරන්න, කොහොමද ගෙස් පේපර්ස් ලියන්න කියලා. හරිද? එතකොට ඕක තමයි ගෙස් පේපර් සම්බන්ධව කතන්දරේ. පල්ලෙහා ලින්ක්ස් වල අර මම කිව්ව වීඩියෝස් තියෙනවා. 2021 ගෙස් පේපර්ස් එක්ක විභාග පේපර් එක සංසන්දනය වුණේ කොහොමද? 22 ගෙස් පේපර්ස් එක්ක විභාග පේපර් එක සංසන්දනය වුණේ කොහොමද? සහ සාම්පල් ගෙස් පේපර් එකක් තියෙනවා ගිය අවුරුද්දේ ගෙස් පේපර් එකක් මොන වගේ ස්ට්‍රක්චර් එකකින් මේකට එන්නේ කියලා. මොකද ඔයාලගේ හොඳම ලෑස්තිලා ඉන්න කොහොමද ගෙස් පේපර් එකේ ස්ට්‍රක්චර් එක මොකද්ද කියන එක බලලා පල්ලෙහා දෙන PDF එකෙන් ඒකට හොඳට ලෑස්ති වෙලා ඔන්ලයින් හෝ ෆිසිකල් ලියන්න. අනිවාර්යයෙන්ම මේ ටිකේ උපරිම වැඩ කරමු අපි. උපරිම වැඩ කරමු. උපරිම දෙයක් කරමු. දැන් ඔන්න විභාගෙට ටාගට් කරලා වැඩ කරන්න කාලය ඇවිල්ලා තියෙන්නේ. විභාගෙට ටාගට් කරලා වැඩ කරන්න කාලය ඇවිල්ලා තියෙන්නේ. එතකොට විභාගෙට ටාගට් කරලා වැඩ කරමු. උපරිම දෙයක් කරමු. එහෙනම් මෙතනින් වීඩියෝ එක ඉවරයි. ආ, එක දෙයක් කියන්න බැරුණා. ඒ තමයි ගෙස් පේපර්ස් වලදී පොඩි টপ ලිස්ට් වලට, ඒ කියන්නේ මොකක් හරි රෑන්ක් එකක් ගන්න ළමයෙක්ට, ඒ කියන්නේ ඒ අදාළ ආයතනයේදී රෑන්ක් එකක් ගන්න ළමයි සඳහා යම් යම් පොඩි gift එකක් ලෑස්ති කරලා තියෙනවා. එතකොට අපි කලිනුත් ෆයිනල් পেපර්ස් වලදී මග් එහෙම දුන්නා. ඉතින් මේකෙදිත් පොඩි gift එකක් ලෑස්ති කරලා තිනවා අපේ ලෝගෝ එකත් එක්ක මග්ස් සහ විවිධ දේවල් ටිකක් ලෑස්ති කරලා තිනවා. ඒව මොනවද කියලා අපිට බලාගත්ත හැකි. කොහොම හරි එකක් තමයි මේක, මේ ටී-ෂර්ට් එක. එතකොට මේ ටී-ෂර්ට් එක ඇත්තටම හුඩි එක කියලා මේකට කියන්නේ. එතකොට මේ හුඩි එකත් එක gift එකක් වෙනවා ගෙස් পেපර්ස් වලදී. එහෙම දෙයක් කරන්නේ කොහොම හරි ඔයාලව අප් කරගෙන টপ ලිස්ට් එකට එන එක උනන්දු කිරීම සඳහා. එතන මේ එක gift එකක් බලමු කවුද ගන්න කියලා. টপ ලිස්ට් කොහොම වෙතත් තමන්ගේ ලකුණු චුට්ට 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 වැඩි කරගෙන අන්තිමට මේ වැඩේ කොට දාමු. හරි, එහෙනම් මෙතනින් අද දවසේ වීඩියෝ එක ඉවරයි. අපි යමු මෙතනින් වීඩියෝ එක ඉවරයි. එහෙනම් පන්ති වලත් එක්ක සම්බන්ධ වෙමු.